හලෝ යාළුවනේ, ඔන්න SL Photoshop වලින් ගෙන අලුත් වීඩියෝ එකකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ වැඩි වෙලාවක් ගන්න නැතුව ස්පොට්ලයිට් ඉෆෙක්ට් එකක් කොහොමද ඔයාලගේ ෆොටෝ එකකට දාගන්නේ කියලා. අපි වැඩි කතා නැතුව ටක් ගාලා වැඩේට මම වෙනදා කියනවා වගේම මුලින්ම පොඩ්ඩක් රිෆ්‍රෙෂ් කරලා ගමු මැෂින් එක. ඊට පස්සේ වෙනදා වගේම Photoshop ආපහු ඕපන් කරගමු. ඔන්න ඔය විදිහට Photoshop ඕපන් කරගත්තට පස්සේ ඔයාලා ගාව තියෙන ඔයාලා ස්පොට්ලයිට් ඉෆෙක්ට් එක දාන්න ඕනි කියලා හිතන ඕනම ෆොටෝ එකක් මෙන්න මේ විදිහට ඇදලා අරන් මෙන්න මෙතන තියෙනවා අයිකන් එකක්. ඒක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ගිහිල්ලා කර්ව්ස් ලේයර් එකක් ඕපන් කරගමු. කර්ව්ස් ලේයර් එකක් ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ කර්ව්ස් ලේයර් එකේ වම් අත පැත්තේ තියෙන එක උඩ ඩබල් ක්ලික් කරලා properties open කරගමු. open කරගත්තට පස්සේ මේ කෙරවලේම තියෙන එක ටික් කරලා ෆොටෝ එකේ highlights අඩු කරගමු. highlights අඩු කරගෙන මැද හරියෙන් ටික් කරලා contrast චූට්ටක් වම් අත පැත්තට ගෙනිහින් ඔන්න ඔය විදිහට පල්ලෙහාට ගමු. පල්ලෙහාට ගත්තට පස්සේ ආපහු mask layer එක select කරලා brush tool එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලා බලන්න ඕනේ. සාමාන්‍යයෙන් මෙන්න මෙතන ක්ලික් කරාම පේනවා ඇති ඔයාලට සුදු පාටයි කළු පාටයි සුදු පාට උඩට ඇවිල්ලා කළු පාට යටට ගිහිල්ලා. ඒක අපි අනිත් පැත්තට හරව ගන්න ඕනේ. කළු පාට උඩට අරන් brush එක select කරලා ඕන size එකට brush එක select කරගෙන hardness එක වැඩි කරලා එකපාරක් ඔන්නෝම මකලා control T press කරලා මෙන්න මේ විදිහට එනවා. control T press කරාට පස්සේ ඔයාලට ඕන විදිහට මෙන්න මේ විදිහට පොඩ්ඩක් පල්ලෙහාට දාගන්න. ඔන්න ඔය විදිහට උඩට දාගන්න. මම නම් ඔන්නෝම දාගෙන ඒක ඇතුලේ right click කරලා distort කියලා එකක් තියෙනවා. distort එක click කරනවා. ඊට පස්සේ ඔයාලට පොඩ්ඩක් ඔන්න ඔය විදිහට corners වලින් ඒක පොඩ්ඩක් ලොකු කරගන්න පුළුවන්. ආපහු එතනම right click කරලා එතන තියෙන wrap ඒක උඩ click කරලා ඔයාලට ඕන විදිහට මෙන්න මේ විදිහට ඔයාලට හදාගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට හදාගන්න පුළුවන්. මම යටින් චුට්ටක් වයිඩ් කරලා මැද හරියෙන් ඔන්නෝම ඉස්සලා එන්ටර් කරගන්නවා. එන්ටර් කරගත්ත පස්සේ මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඊට පස්සේ V එක select කරලා move tool එකට යනවා. move tool එකට ගිහින් මෙන්න මෙතන තියෙනවා ආපහු ඔයාලට mask layer එක select කරලා මෙන්න මෙතනට ඇවිල්ලා තියෙනවා properties click කරනවා. ඔයාලගේ මෙතන properties ඇවිල්ලා නැත්තම් මෙතන bar එකේ window වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන properties එක ටික් කරන්න. එතකොට ඔයාලා මෙතනින් properties එක එනවා. ඕන ගානට ප්‍රදේ එක අඩු කරගන්න ඕන. මම මෙතෙන්ට 430ක් වගේ අගයක් දෙනවා. ඒක වැඩි. එහෙනම් අපි පොඩ්ඩක් අඩු කරනවා. ඔන්න ඔය වගේ ගානකට මම අගේ දීලා එන්ටර් කරනවා. දැන් ඔයාලට පේනවා ඇති ලයිට් එක ඇවිල්ලා තියෙනවා. ආපහු curves layer එකේ control J ගහලා copy එකක් ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති වටේම dark වෙලා තියෙනවා. ඊට පස්සේ ආපහු මෙන්න මේ mask layer එකනේ මේ ඊට වම් පැත්තේ තියෙන එක ක්ලික් කරලා ඩබල් ක්ලික් කරලා properties open කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා curves layer එක reset කරන බටන් එක. ඒක ටික් කරනවා. reset කරන බටන් එක ටික් කරාට පස්සේ highlight එක චුට්ටක් උඩින්ම දකුණු අත පැත්තට ගන්නවා. දකුණු අත පැත්තට අරන් මෙන්න මෙතනින් ටික් කරලා contrast එක චුට්ටක් අඩු කරගන්නවා. අඩු කරගත්තට පස්සේ ආපහු ඒකෙම දකුණු අත පැත්තේ කෙළවරින් ඩබල් ක්ලික් කරලා ආපහු play style කියන panel එක open කරගන්නවා. ඔයාලගේ ෆොටෝ එක zoom කරලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මේ යට තියෙන එකෙන් ඔයාලට පේනවා ඇති වෙනස් වෙනවා ඔයාලගේ line එක කොහොමද line එකේ darkness එක වැඩි වෙන්නේ කියලා. ඒක උඩ alt එකත් එක්ක press කරලා හරියටම කෑලි දෙකකට වෙන් කරගන්නවා. ඔයාලගේ preview on කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති
කොහොමද බැලන්ස් එකට ගානට ඔන්න ඔය ගානින් තියාගෙන ඕකේ කරගන්න. ඕකේ කරගත්තට පස්සේ උඩම තියෙන ලේක කර්ව්ස් ලේක සිලෙක්ට් කරලා Ctrl G ප්‍රෙස් කරලා ගෲප් එකක් හදාගන්න. ඒ ගෲප් එක හදාගන්නේ වෙන මොනවටවත් නෙමෙයි. දැන් ඔයාලගේ ෆොටෝ එකේ අපි highlights වැඩි කරානේ. highlights වැඩි කරාට පස්සේ දැන් මේ ඇඳුම මෙහිම සමහර තැන් වල details නැහැ. ඔක්කොම ෆ්ලැට් වෙලා තියෙන්නේ. අපි ඒ details ආපහු ගන්න තමයි හදන්නේ. ඇඳුමේ නැති වෙච්ච detail ගන්න විදිය තමයි මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ. අපි ගෲප් එකක් හදාගත්තා. ඒ ගෲප් එක සිලෙක්ට් කරලා මෙන්න මෙතනින් මාස්ක් එකක් දාගන්නවා. ඒ මාස්ක් එක සිලෙක්ට් කරලා ගිහින් බ්‍රෂ් ටූල් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට පේන්ට් කරගන්න ඕනේ. ඔයාලගේ අර නැති වෙච්ච ඩීටේල් තියෙන හරිය. ඔන්න ඔය විදිහට අඩු කරගන්නවා. මම ඔයාලට පෙන්නන්න කලින් තිබ්බ පින්තූරේ අපි ස්පොට්ලයිට් ඉෆෙක්ට් එක දාලා හදාගත්ත පින්තූරේ කොහොමද කියලා. ඔය තියෙන්නේ කලින් තිබ්බ පින්තූරේ. ඔන්න අපි ස්පොට්ලයිට් ඉෆෙක්ට් එක දාලා හදාගත්ත පින්තූරේ. ඔයාලට පුළුවන් ඔන්න ස්පොට්ලයිට් ඉෆෙක්ට් එක තව චුට්ටක් එහෙට මෙහෙට කරගන්න. Ctrl T ප්‍රෙස් කරලා මෙතන ඔන්නම උඩට දාගන්න පුළුවන්. ඒකම යටම තියෙන ලේයකට Ctrl T ප්‍රෙස් කරලා උඩට දාගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ අද ඔයාලට මම කියලා දුන්නේ ස්පොට්ලයිට් ඉෆෙක්ට් එකක් ලස්සනට ෆොටෝ එකකට කොහොමද ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිත් යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. ෂෙයා කරලා ලයික් කමෙන්ට් කරන්න අමතක කරන්න නැතුව. ඔයාලට ඊළඟට මොන වගේ දෙයක්ද ඕනේ කියලා යටින් කමෙන්ට් කරගෙන යන්න. තාමත් subscribe කරලා නැත්නම් මගේ channel එක දැම්ම subscribe කරන්න. SL Photoshop ගිහින් එන්න.